Welcome to eBay channel. eBay how bid increase bids දානකොට auction format එකේදී කොහොමද මේ bids increase වෙන්නේ කොහොමද මේ මේකේ formula එක තියෙන්නේ ඉතින් ඒක දැනගන්නේ ගොඩක් වටිනවා මොකද ගොඩක් දැන් මේවල auctions are famous these days මේ දවස්වල auctions කියන්නේ හරි ගොඩක් famous දැන් මාස කිහිපයක ඉඳන් ඒකට ගොඩක් කටි පුරුදු වෙලා තියෙනවා නැති sale එකක් ඇති කරගන්නේ auction එකෙන් තමයි ඉතින් ඒකට ගොඩක් කටි පුරුදු වෙලා තියෙන හැබැයි මේකේ formula එක මේක වෙන්නේ කොහොමද කියන එක මේකේ depth knowledge එක ගොඩක් කටි දන්නේ නැහැ ඔය දානවා දාලා මේක මේ bid එක එන කටින් දැනගන්න හැබැයි එහෙම නෙමෙයි අපි දෙයක් කරද්දි හැමදේම මේක ගැන දැනගන්න ඕන ඉතින් මේකට පුරුදු වුණාට පස්සේ තමයි මේ වීඩියෝ කරන්න හිතුවෙත් එකයි එතකොට ඔයා දැනගන්නවා මේකේ A to Z මොකද්ද මේ බිට්ස් වලින් කොහොමද මේක වෙන්නේ කොච්චර ඉෆෙක්ට් එකක් වෙනවද කියලා. එතකොට ඔයා දන්නවා බිඩ් එක දාන්න යනකොටම මේක එන්ඩ් වෙන්නේ කොච්චර කාලෙක කොච්චර වෙලාවකින්ද මේකට යන පැටර්න් එක මොකද්ද මේක ඉන්ක්‍රීස් වෙන්නේ කොහොමද මේක උඩට යන්නේ කොහොමද දන්නේ ඒක පිළිබඳව. ඉතින් අපි drop shipping කරනවා හැමදේම direct shipping කරනවා online sell කරනවා කියලා නිකන් හිතුවට වඩා නැහැ මේ පිළිබඳව deeply මේව දන්නේ නැත්තම්. ඉතින් මේවා දැනගන්න මේ තමයි eBay channel එක තියෙන්නේ. ඉතින් මෙච්චර videos වලින් කියන්නේ එකයි. ඉතින් මේකත් ඔයගලන්ට අලුත් දෙයක් වෙයි. මේක අනිවාර්යයෙන්ම හොඳට මේ ඔලුවට දාගන්න. ඊට පස්සේ ඔයා දන්නවා ඔයා auction එක start කරද්දි මේක කොතනින් ඉවර කරගන්න වෙනකොට ඔයාට කොච්චර මේක achieve කරගන්න පුළුවන්ද කියලා. ඒ වගේම තමයි ඔයා බය කෙනෙක් විදිහට කියන්නේ පටන් ගන්න කෙනෙක් නම් ඔයා බය කෙනෙක් විදිහට bids දානවා නම් ඔයාටත් මේක applicable. මොකද ඔයා දාන්නේ තන්නේ methods වලින් නිසා. right හරි auction තමයි හොඳම method එක ඔයාලට sale එක ගන්න the best method to pocket sale මම මේ දවස්වල ඉඳන්ම කියන්නේ ඒකයි ඒකට යොමු කරන්නේත් ඒකයි අදටත් කවුරු හරි මගෙන් කතා කරලා ඇහුවොත් හරි FB group එකකින් හරි page එකෙන් through හැවුවොත් හරි කියන්නේ sale එක මදි නම් මම කියන auction මුලින්ම කරන්න මුලින්ම crowd එකක් හදන්න base එකක් හදන්න ඊට පස්සේ buy now format එකේ ඒවා sell වෙන එක ඔයාට නිකම් ඒක ටික හැදිලෙයි ඒක නේ වොරි වෙන්න යන එක කාලයත් එක්කම හැදේ අර මම කලින් හැම කිසිම කියනවා වගේ replica දානවා නම් මේවා වැඩක් වෙන්නේ නැහැ බලලා ඉතින් replica නම් ඔයාගේට sale එකක් ඒ account එකක් නැති වෙලා යයි right හරි එතකොට how bid increments work කොහොමද මේක වැඩි වෙන්නේ කොහොමද මේක කරන්නේ කොහොමද මේක වෙන්නේ right ඒක තමයි මුලින් බලන්න we should start from a minimum bid අපි මේක අනිවාර්යෙන්ම අපි දාන්නේ කොහොමද minimum bid එකෙන් ඒ කියන්නේ ඔයාට දැන් මුලින්ම පටන් ගන්න කෙනෙක් නෑ අනිවාර්යයෙන්ම 99 cents වලින් දැම්ම නම් හොඳයි. ඉතින් 1 cent වලින් දාන අය ඉන්නවා මමත් දානවා. ඉතින් ඒක crowd එක හැදුනට පස්සේ දැම්මුත් තමයි හොඳ. නැත්නම් සතයකින් දාලා ඔයාට පාඩුව අමතක කරලා ඔයාට sale ටික ඕන නම් ඔයාට traffic එකක් හදා ගන්න ඕන සතයකින් උනා start කරන්න පුළුවන්. right එතකොට මේකේ options දෙකක් තියෙනවා. මේ option දෙක වෙනම මම කියලා තියෙනවා videos වල ඒක පිළිබඳ videos මම description එකේ දාන්නම්. එතකොට state a buy now price. ඔයාට buy now price එකක් අවශ්‍ය නම් ඔයාට මෙතන දාන්න පුළුවන්. right එතකොට ඒක bite no price එකක් දැම්මොත් මේක auction එකේ තන bid ප්‍රමාණය එක තැනකින් නවතිනවා. දැන් example එකට ඔයා මේක start කරන 99න් ඔයාට උන ඩොලර් 9ක් කියලා කියන්නේ. ඒ කියන්නේ buy කෙනෙක්ට ඩොලර් 9ක් දීලා මේක ඉවර වෙනකන් ඉන්න නැතුව ඔයාට බයට ගන්න පුළුවන්. කෙලින්ම bite now විදිහට ඩොලර් 9ක් දාලා. හැබැයි එහෙම prices දාන්න යන්න එපා. එහෙම prices දාන්න නැතුව normal විදිහට run කරන්න. auction එක. එතකොට මේක නැති වටිනාකමක් එන්න පුළුවන්. අපි කියනවා bid wars තියෙනවා. ඒ කියන්නේ අන්තිම මොහොතේ bids වැටෙන මේ war එකක් යනවා. bid wars කියලා. ඉතින් ඒක හරියට ඔයගොල්ලෝ execute කරන්න හරි කොහොමද වෙලාව මොන මේ pattern එකකටද කොහොමද දාන්නේ කියලා. right එතකොට මම auction style ගැන කතා කරන්න යන්නේ මම මේ auction එකේ bid එකක් හැසිරෙන ආකාරය ගැන කතා කරන්නේ. එතකොට reserve price දාන්න යන්නත් එපා. sorry දාන්න යන්න එපා නෙමෙයි ඒකත් උඩට ඕනනම් දාන්න පුළුවන් එතකොට additional fee එකක් ගෙවන්නත් වෙනවා ඊට අමතරව මට මෙතන එකක් mention කරන්න බැරි වුණා ඔයාට ඕනනම් දාන්න පුළුවන් automatically මේක customer කෙනෙක්ට offer එකක් දෙන්නත් කියලා automatically මේ price එකට ආම ඉවර කරන්න නැත්නම් මේ price එක අඩුවෙන් આવොත් accept කරන්න එපා කියලා. ඉතින් ඒව දාන්න යන්නත් එපා normal විදියට තියන්න normal විදියට මේ bid එක යන්න දෙන්න. එතකොට අවශ්‍ය විදිය ඕන විදියට ගන්න පුළුවන්. ඉතින් අර මගේ වෙනම වීඩියෝ එකක් මම කරා මේ ළඟදී top buys eBay එකේ auction වලින් කොහොමද කොච්චර ගානකට විකුණලා තියෙනවද කියලා. ඉතින් ඒක follow කරපු කෙනෙක් හිටියා ලංකාවේ ඩොලර් 500කට එක bid එකක් ගිහිල්ලා තිබ්බා. එයා ගිහිල්ලා තිබ්බෙත් ඒ auction වල කොච්චර මට ඒක පෙන්වන්න ඕන මම share කරා page එකේ. ඒක පෙන්වන්න ඕන කොච්චර powerful ද කියලා auction කියන method එක. එතකොට එයා මේකට buy now හරි reserve price එකක් හරි දාලා තිබ්බනම් offer එකකට accept කරන්න දාලා තිබ්බනම් එයාට කවදාකවත් බෑ ඔච්චර ප්‍රමාණයකට යන්න. මොකද අන්තිම මොහොතේ හොඳට bids එන්නේ නැති. එතකොට ලොකු වටිනාකමකුත් ඇඩ් වෙනවා මේක bid කරගෙන යද්දි. right එතකොට කොහොමද මේක වෙන්නේ? ඒක තමයි අපි හොයාගන්න ඕන. bids වල pattern එක මෙහෙමයි. right මේක මම scenarios ටිකක් පෙන්නන්නම්. right සතයකින් ඔයා bid එක start කරනවා නම්
සත එකේ නම් සත පහ ගානේ තමයි වැඩි වෙන්නේ. ඒ කියන්නේ සත එකේ ඉඳන් සත 99ට බිට්ස් දානවා නම් ඒව වැඩි වෙන්නේ සත පහ වැඩි වෙන්නේ. කියන්නේ මේ සත එක නම් ඊළඟට එක සත පහ. ඊට පස්සේ සත 10, සත 15, සත 20, 25. ඔන්න ඔය වගේ සත 99 වෙනකම් යනවා. හැබැයි ඒ අතරතුරේදී ඔයාට අවශ්‍ය නම් මේ අයිටම් එක ගන්න හරි කස්ටමර්ට අවශ්‍ය නම් මේ අයිටම් එක එයාට පුළුවන් සත පහට වැඩි ඕන බිට්ස් ප්‍රමාණයක් දාන්න. වටිනාකම. ඒ කියන්නේ මිනිමම් එක වෙන්න ඕන සත පහේ ગેප් එක. එතකොට සමහරවිට ඕගොල්ලෝ දකින්න ඇති ඕගොල්ලන්ගේ ඒවට ඇවිල්ලා තියෙනවා සත පහ සත 10 එකපාරටම සත 80. එතකොට ඒක ලෙන්ති බිඩ් එකක්. එතකොට කස්ටමර් කෙනෙක් ඒ රිස්ක් එක අරගෙන වැඩිපුර බිඩ් එකක් දානවා. එතකොට ඒ සත පහ වැඩි වෙන්න අවශ්‍ය නැහැ. එතනින් ලොකු හයිප් එකක් තියෙනවා එයා පැනලා තියෙනවා. එතකොට හැබැයි මේකෙදි මේ තියෙන ප්‍රයිස් රේන්ජ් එකෙදි සතේකින් සත 9ට සත පහ ගානේ තමයි වැඩි කරන්න පුළුවන් බිඩ්ස්. ඊට අඩුවෙන් දාන්න බෑ. ඊට පස්සේ ඩොලර් එකක බිඩ් එක ඔයාගේ ඩොලර් එකකට බිඩ් එක ආවම එතන ඉඳන් සත 25 ගානේ තමයි වැඩි වෙන්නේ. එතකොට එක නම් 1.25 බිඩ් එකක් දානවා. 1.25ට තුන 1.50. ඊට පස්සේ 1.75. ඊට පස්සේ දෙක අන්න ඒ වගේ. හැබැයි එතනදිත් අර කලින් වගේ දෙකේ ඉඳන් 2.50 ඒ විදිහට ඕන විදිහට දාන්න පුළුවන් වැඩිපුර. හැබැයි මිනිමම් එක වෙන්නේ 7.25. ඒ වගේම තමයි ඊට පස්සේ ඩොලර් 5කට රීච් වුණාම වගේ බිඩ් එක. ඩොලර් 5ක රීච් වුණා 7.50 ගානේ තමයි වැඩි වෙන්නේ. ඒ 7.50 ගානේ වැඩි වෙනවා ඩොලර් 5 ඉඳන් ඩොලර් 24.99ක් වෙනකම්. එතකොට ඒ මිනිමම් බිඩ් එක වෙන්න ඕන 7.50 තමයි වැඩි වෙන්න ඕන. ඊට පස්සේ ඩොලර් 25ට ඇච් වුණාට පස්සේ ඩොලර් 1 ගානේ වැඩි වෙනවා. දැන් බලන්න පොඩ මේගොල්ලෝ ඉන්ක්‍රීස් කරනවා. එතකොට ඩොලර් 25 ඉඳන් ඩොලර් 99.99 යනකම් මේක ඩොලර් 1 ගානේ තමයි වැඩි වෙන්නේ. කියන්නේ 25, 26, 27, 28, 29 තියන්නේ වගේ. හැබැයි කලින්ම කියන වගේ ආයපහුව කියන්නේ ඒකයි. එයාට ඩොලර් 1 මිනිමම් තියලා ඩොලර් ඕන ගානක බිට්ස් දාන්න පුළුවන්. කියන්නේ වටිනාකම දාන්න පුළුවන්. 25 තියෙන එක 28ක් දාන්න පුළුවන්. ඒක ඩොලර් 3ක් දාන්න පුළුවන්. ඒක යාට බාන්ඩෙට තියෙන ආසාවයි නැත්තම් යාට සල්ලි යාට ඇත්තටම සල්ලි වැඩි ඇති. ඉතින් යාට ඒක නිසා තමයි වගේ ලෙන්ති බිඩ් වලට යන්නේ. හැබැයි මිනිමම් එක ඩොලර් 1යි. ඩොලර් 100ට රීච් වුණාට පස්සේ කෙලින්ම 2.50. 2.50 කියන්නේ ලොකුවට ඒක වැඩි වෙනවා. ඩොලර් 100 ඉඳන් ඩොලර් 249.99 වෙනකන් 2.50 ගන්න තමයි මිනිමම් බිඩ් එක වැටෙන්නේ. 250 රීච් වුණාට පස්සේ ඩොලර් 5 ගානේ වැඩි වෙනවා. 250 ඉඳන් 499.99 ගානේ 500 රීච් වුණාට පස්සේ ඉතින් අපි ගොඩාක් කට්ටිය මෙතනට තමයි රීච් වෙන්නේ. මෙතනින් එහාට මම කියන්නේ නැහැ. මොකද PayPal එක රිස්ක් එක වැඩි. කරලා තිබු සහෝදරයත් මෙතනින් තමයි බිට්ස් එක ඉවර වෙලා තිබ්බේ. එතකොට ඩොලර් 10 ගානේ වැඩි වෙනවා. 500 ඉඳන් ඩොලර් 999.99 යනකම් ලෙන්ති බිට්ස් තමයි ඒවට වැටෙන්නේ. right එතකොට මෙන්න මේ පැටර්න් එකට යන්නේ. ඉතින් ඔයාට පුළුවන් ඔයාට මේ ගණනය කරගන්න පුළුවන් ඔයා දානව නම් right මේ පහකට ඇචීව් වෙලා තියෙනවා දැන් එන වැඩි වෙන්නේ 750 ගානේ. ඔයගොල්ලෝ මෙච්චර කාලයකට ඒක ඔළුවේ තියෙන්නේ නැතුව ඇති පැටර්න් එකක් බැලුවොත් ඒක හරියටම ගණනය කරගන්න බැරි වෙන්නේ නැහැ. දැන් අද ඉඳන් ඔයගොල්ලන්ගේ ඔළුවට යයි ඔයගොල්ලන්ට තේරෙයි right 25 ඇචීව් වෙලා තියෙනවා නම් දැන් එහෙනම් මට හම්බ වෙන මිනිමම් බිඩ් එක ඩොලර් 1 ගානේ. ඉතින් ඔයා හොඳටම බලන්න ඔයාට ඇචීව් කරගන්න පුළුවන් නම් මේ ඩොලර් 25 කියන මාර්ක් එකට 799ට දාලා හරි 7කට දාලා මෙතනින් එහාට එනවා කියන්නේ ඩොලර් 1 ගානේ වැඩි වෙනවා. ඒ කියන්නේ දැන් තියෙන තැන ඩොලර් 200ක් රුපියල් 200කට කිට්ටුයි මං හිතන්නේ ඩොලර් 1 මම ආච්චි කරේ නැහැ. එතකොට රුපියල් 200 වැඩි වෙනවා කියලා හිතා ගන්න. අපි ප්‍රොෆිට් එකයි eBay fee ඒවා ටිකක් අමතක කරලා මෙතනින් අපිට විකිරණ ගාන හිතුවොත් ඒ වගේ වැඩි වෙන්නේ. ඉතින් මෙන්න මෙතනට එනකන් ඇචීව් කරගත්තොත් ඔයා දන්නවා රයිට් මට දැන් වැඩි වෙන්නේ ඩොලර් 1. ඒ කියන්නේ ඔයාගේ තත්ත්වෙක ඔයාට තේරෙනවා ඔයාගේකට කොච්චර බිට්ස් ප්‍රමාණයක් එනවද කොච්චර වටිනාකමක් එනවද කියලා. ඉතින් මෙච්චර කාලයකට ඒක ඔළුවේ තිබ්බේ නැත්නම් දැන් ඔයාට දැනගන්න පුළුවන්. ඉතින් මේක ඕනනම් ඔයාගේ ડોකියුමන්ට් එකක් නෝට් කරගෙන මම දන්නවා ගොඩාක් කටි නෝට් ඩවුන් කරගන්නවා කියලා. ඉතින් ඔයාට ගොඩාක් පහසු වෙයි ගොඩාක් නොලෙජ් එකක් හම්බුයි ඔයා බිට්ස් කොහොමද මේක වැඩ කරන්න කියලා. ඉතින් ඒක හැමදාම කියන්නේ බෙදේ උඩින් අතපත ගන්න යන්න එපා. අතපත ගාපු කට්ටිය ඇති අතපත ගන්න යන්න එපා. මේ වගේ නොලෙජ් එක ඔයාගොල්ලන්ගේ ඔළුවට දාගන්න. එතකොට ඔයා දන්නවා ඔයාගේ ස්ටෝර් එක කොහොමද රන් වෙන්නේ, ඔයාගේ බිට්ස් කොහොමද වැඩ කරන්නේ, ඔයා කොච්චර සේල්ස් මේකින් යනවද කියලා ඔයාට ටාගට් කරන්න පුළුවන්. රයිට් ඊට පස්සේ එක්සැම්පල් එකක් දුන්නොත් 6.9 බිඳුවක ඔයාගේ තියෙනවා නම් දැන් කරන්ට් ඔයාගේ බිඩ් එක ඒක නම් ඊළඟට ඔයාට එනවා නම් ඔයාට මිනිමම් වෙන්නේ 750ක් ඇඩ් වෙලා ඒ කියන්නේ 7.40යි. ඒ කියන්නේ මෙන්න මෙතන 5යි 24.99 අතරතුර ඉන්නේ. ඉතින් ඔයාට එතකොට 6.99 ඉන්නවනම් ඔයා දන්නවා right. ඊළඟට මට එන්නේ 750ක් ඇඩ් වෙලා. දැන් බලන්න ඔයා දැනගන්නවා එතකොට ඊළඟට එන්නේ කීයද කියලා.
එතකොට ඔයා බල බල ඉන්න අවශ්‍ය නැහැ මිනිමම් බිඩ් එක 750කින් වැඩි වෙනවා කියලා ඔයා දන්නවා. ඉතින් කොච්චර කම්ෆර්ටබල්ද ඔයාගේ දන්නවා ඊළඟට එන්නේ මොකද්ද කියලා. අර පේන කියන වගේ තමයි. රයිට් එතකොට මේක කිසිම පේන්නේ නැහැ. ඔයා මේක හරියටම සිස්ටම් එකකින් ඉගෙන ගත්තා නම් ඔයා දන්නවා මොනවද වෙන්නේ කියලා. ඒකයි. මෙකැනිසම් එක හැම වෙලේම දරගන්න මම හැමදාම කියන වගේ ඩ්‍රොප් ෂිපින් කියන්නේ චයිනා වලින් අයිටම් එකක් කරන් ඇමරිකාවටවත් වෙන කොහෙටවත් විකුණනවා එක නෙමෙයි ප්‍රොෆිට් එකක් තියෙන ගොඩක් අය හිතන්නේ එක කියලා. ඒක නෙමෙයි ඒක ගොඩක් ඇතුළාන්තයක් තියෙනවා. ඒ පිළිබඳව ගොඩාක් වීඩියෝස් තියෙනවා. ඔක්කොම වීඩියෝස් තියෙන බහුතරයක් ගැන ඒව බලන්න channel එකේ. එතකොට ඔයාලට තව knowledge එක ලැබෙයි. right. eBay allowing to get more bidders. මේකෙන් කරන්නේ ඒකයි. eBay එක allow කරනවා ගොඩාක් bidders ලා එන්න. which helps sellers to gain good traffic and a better deal. මේකින් ඒගොල්ලෝ කරන්නේ පුලාන් තරම් ඔයාට පේනවා ඇති. එතකොට පොඩි ගණන් වලින් ලොකු amounts ඒගොල්ලන්ට ගන්න පුළුවන්. දැක්කද? කියන්නේ මේ gaps ඉන්න 5 25 100 250 500 ඒක වැඩි වෙන්නේ වෙනම ආකාරයට. හැබැයි ඇතුළත ලොකු පරාසයක් තියෙනවා කස්ටමර්ස් වල ගැනුම් කරුවන්ට ඇතුළත් වෙන්න. ඒ කියන්නේ අපිට හොඳ වින්ඩෝ එකක් තියෙනවා ගොඩාක් කස්ටමර්ස්ලා අපේ ස්ටෝර් එක ඇතුළට ගෙන්න ගන්න. ඉතින් ඒකයි මම ඒ දවස්වල ඉඳන්ම කියන්නේ ඔක්ෂන් රන් කරන්න ලොකු ට්‍රැෆික් එකක් බිල් කරගන්න පුළුවන්. දැන් මේ වලින් ඔයගලන්ට හොඳටම තේරෙනවා කොච්චර ලොකු පරාසයකට උගන්න යන්න පුළුවන්ද කියලා. රයිට් ඒක හරියට කරන්න. එතකොට මේ තියෙන knowledge එකත් ඔයා ඇඩ් කරගන්න අද ඉඳන්. always know what you are doing and what to expect. හැම වෙලේම බලන්න මොනවද කරන්නේ මොනවද ඔයා බලාපොරොත්තු වෙන්නේ කියලා. ඔයා හැමදේම මේකින් ඉගෙන ගන්න. හැමදේම මාස්ටර් කරන්න. කවදාකවත් බාගෙට ඉගෙන ගන්න එපා. ඒ කියන්නේ ඔයා දන්නේ නැත්නම් ඒ දේ නැවත බලන්න. කොහෙන්ද මේ information ගන්න පුළුවන් කියලා. ඉතින් channel එකේ තියෙන ගොඩක් information ඒකෙන් බලන්න. don't settle for average. ඔයා සාමාන්‍ය දේ විදියට මේක settle වෙන්න එපා. don't settle for average. Go for the master this eBay dropshipping and online selling. ඒක master කරන්න average එකේ නවතින්න යන්න එපා. ඒක කරන්න ලොකු පිටුවහලක් වෙයි channel එකේ. ඒක බලන්න එක මම පෙළටම කියන්නේ channel එක promote කරන්න නෙමෙයි. right හරි විදිහට කරන්න, හරි methods පුරුදු වෙන්න, දේවල් දැනගන්න, අලුත් දේවල් ඕක දැනුමට එකතු කරගන්න මේ දේ හරියට කරලා ලංකාවේ ඉන්න seller කෙනෙක් විදිහට ඉදිරියට ගොඩක් එන්න. Right එහෙනම් good luck, think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. FB එක through inquiries එවන්න. අපේ Instagram page එක like කරන්න epal_hub. Right, and stay home, stay safe, bring orders to Sri Lanka. Happy selling.